සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම easy recipe with දිනු YouTube channel එකට ඔයාලා ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද උණු එළවලු රොටි ගෙදරදී හරිම ලේසියෙන් හදාගන්නේ කියලා. එහෙනම් බලමු කොහොමද හදාගන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. මම මෙතන අරගෙන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 350ක්. මම දැන් ඒකට ලුණු තේ හැන්දක් එකතු කරගන්නවා. ඒකටම පොල් තෙල් මේස හැඳි දෙකක් වගේ එකතු කරගන්න. දැන් අපි මේක ටිකක් කලවම් කරගන්න ඕනේ. අපි අද මේ පිටිමෝලිය අනාගන්න පාවිච්චි කරන්නේ මදරස් නිවුණු වතුර. ඔයා මදරස් නිවුණු වතුර ටික ටික දාලා අපේ පිටිමෝලිය මේ විදිහට අනාගන්න. අතේ නොඇලෙන පදමට එනකම් ඔයා මේ විදිහට පිටිමෝලිය අනාගත්තට පස්සේ පොල් තෙල් මේස හැන්දක් වගේ එකතු කරලා හොඳට නැවත නීට් කරගන්න. දැන් අපි මේ හදාගත්ත පිටිමෝලිය විනාඩි 10ක් 15ක් වගේ කාලයක් වහලා තියාගන්න ඕනේ. අපි ඒ අතරේ එළවලු රොටියකට දාන පිරෝම හදාගමු. මම මේ වගේ පෑන් එකකට තෙල් ටිකක් දාලා හොඳට රත් කරගන්නවා. දැන් අපි රත් වෙච්ච තෙල් එකට අබ තේ හැන්දක් වගේ එකතු කරගමු. අපි එකතු කරගත් අබ ටික හොඳටම රත් වෙන්න ඕනේ. මේ වගේ පිපිරෙන මට්ටමට හොඳට රත් වුණාට පස්සේ අපි මේකට කපාගත්ත රම්පේ කරපිංචා ඒ වගේම සුදු ලුණු ටිකක් මේ වගේ එකතු කරගන්න ඕනේ. ඒ ටිකත් අපි මේ වගේ හොඳට ටෙම්පරාදු කරගමු. දැන් මම මේකට කපාගත්ත කොච්චි මිරිස් එකතු කරගන්නවා. ඔයාට මේ වෙනුවට අමු මිරිස් එකතු කරගන්න පුළුවන්. එතකොට අපේ එළවලු රොටි එක හොඳ සැරකට ඒ වගේම හොඳ රසක් අරගන්නත් පුළුවන්. දැන් මම මේකට පොඩියට කපාගත්ත බීලුණු එකතු කරගන්නවා. ඒ ටිකත් මේ වගේ දැන් අපි හොඳට කලවම් කරගමු. දැන් ඔයා මේකට තියෙනවා නම් ගම්බිරිස් කුඩු තේ හැන්දක් වගේ එකතු කරගන්න. දැන් ඔයා මේකට කහ කුඩු තේ හැන්දක් වගේ එකතු කරගන්න. දැන් ඔයා මේකට කෑලි මිරිස් මේස හැන්දක් වගේ එකතු කරගන්න. මේ විදිහට ඔක්කොම පහේ ටික අපි මේ වගේ හොඳට කලවම් කරගන්න ඕනේ. අන්තිමට අපි මේකට එකතු කරගන්නවා තඹගත්ත අල. ඉතින් මේ අල හොඳටම පොඩි කරලා නැහැ. ටිකක් කෑලි හැපෙන විදිහට තමයි අල පොඩි කරගෙන තියෙන්නේ.
අල ටිකත් එකතු කරලා අපි මේක හොඳට කලවම් කරගමු. ඔයාට දැන් තියෙනවා නම් මේකට ලියාගත්ත ලිස්ට් ටිකක් එකතු කරගන්න පුළුවන්. මේක අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. දැන් අපි පිරෝම හදාගෙන ඉවරයි. මේක පැත්තකින් තියාගෙන අපි දැන් එළවලු රොටි ටික හදන්න පටන් ගමු. දැන් අපි කලින් හදාගත්ත පිටි මෝලි එක පොඩි බෝල වලට කඩා ගන්න තමයි යන්නේ. ඔයා මේක ලොකු බෝල වලට කඩන්න යන්න එපා. ටිකක් සාමාන්‍යයෙන් පොඩි බෝල වලට කඩා ගන්න. මේ වගේ පොඩි බෝල වලට වෙන් කරගත්තට පස්සේ අපි නැවතත් පොල් තෙල් ටිකක් මේ වගේ උඩින් දාලා ආයෙත් විනාඩි 10ක් වගේ මේක වහලා පැත්තකින් තියාගමු. මේ වගේ පොඩි බෝල වලට වෙන් කරාට පස්සේ ඔයා අනිවාර්යයෙන්ම මේ බෝල වල පොල් තෙල් තවර ගන්න ඕනේ. මේ වගේ හොඳට පොල් තෙල් ගාගත්ත ලෑල්ලක හරි බෝඩ් එකක හරි අපි දැන් හදාගත්ත බෝල තුනී කරගමු. මේ වගේ හරිම ලේසියෙන් ඔයාට මේ බෝල තුනී කරගන්න පුළුවන්. ගොඩක්ම තුනී කරගන්න යන්න එපා. මේ විදිහට ඉක්මනට ඔයා මේක තුනී කරගන්න. ටිකක් පැතලි විදිහට තමයි අපි මේක තුනී කරගන්න ඕනේ. අපේ ෆිලින් එක මැද්දට තියලා මේක උතා ගන්න. එතකොට හරිම ලේසියි. දැන් අපේ පිටිමෝලි මේ වගේ හොඳට තුනී කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයා මේකේ ෆිලින් එක තියාගන්න. ටිකක් කොටු හැඩයට තමයි අපි ෆිලින් එක මැද්දට මේ වගේ තියාගන්න ඕනේ. එතකොට අපේ එළවලු රොටි එක ඔතා ගන්න ලේසි වෙනවා. දැන් මම මේ පෙන්වන විදිහට ඔයා එළවලු රොටි එක මේ වගේ හොඳට ඔතා ගන්න සීල් වෙන විදිහට. ඉතින් පොල් තෙල් ගාලා තිබුණා නම් මේක හරිම ලේසියි ඔයාට කරගන්න. මේ විදිහට ඔයා එළවලු රොටි ඔක්කොම හදා ගන්න. මම මේක විතරයි ඔයාලට පෙන්වන්නේ. වීඩියෝ එක ගොඩක් දිග වෙන නිසා. ඉතින් අපිට මේ විදිහට හරිම පහසුවෙන් එළවලු රොටි ටික හදා ගන්න පුළුවන්. දැන් අපි හදාගත්ත එළවලු රොටි ටික මේ වගේ තැටියක හරි පෑන් එකක හරි තෙල් ටිකක් දාලා මේ විදිහට පුච්ච ගන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයා හැම පැත්තක්ම මේ විදිහට දාලා පුච්ච ගන්න. මේ වැඩේට ඔයාට ටිකක් ලොකු තැටියක් පාවිච්චි කරන්න පුළුවන් නම් එකපාර රොටි දෙකක් තුනක් ඔයාලට පුච්ච ගන්න පුළුවන්. එතකොට ඔයාගේ කාලෙත් ඉතුරු වෙනවා. ඉතින් ලොකු ගණන් දීලා කඩෙන් එළවලු රොටි අරන් කනවට වඩා මේ විදිහට ඔයාලට ගොඩක් ලේසියෙන් පිරිසිදුවට ගෙදරදීම හදාගෙන එළවලු රොටි රස බලන්න පුළුවන්. මේ තියෙන්නේ මං හදාගත්ත එළවලු රොටි ටික. ඉතින් මම මේ ප්‍රමාණයේ ලොකු එළවලු රොටි 6ක් හදාගත්තා. එකක් තාම තැටියේ පිච්චෙන ගමන්. ඉතින් මේ වගේ හොඳට සොෆ්ට් එකට උණු උණුවෙන් ඔයාලට එළවලු රොටි හදාගන්න පුළුවන් මං කියලා දුන්න විදිහට. ඉතින් මේ එළවලු රොටි එක ගොඩක් සැරයි, ඒ වගේම ගොඩක් රසයි. ඔයාලට තේ එකක් බොන ගමන් මේක රස බලන්න පුළුවන්. අනිවාර්යෙන් ඔයත් මේ එළවලු රොටි එක ගෙදර හදලා බලන්න. එහෙනම් අද වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න, channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඔයාගේ වටිනා කමෙන්ට් එකත් පහලින් කමෙන්ට් කරගෙන යන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.